අද මැච් එක නේද බබා? මේ ඇහුනද නුවන් අයියා? අද නිවාඩු නිසා අපි දෙන්නම එකතු වෙලා ගෙවල් අස් කරමු. අවුරුදුත් ළඟ ළඟ එනවනේ. හා හරි. අද අපි දෙන්නම එකතු වෙලා ගෙවල් අස් කරමු. මදයි කොලා. නිවාඩු දවසේ මැච් එක බලන්න හිතාගෙන හිටියේ. හ්ම්? හ්ම්? නග්ගි. නග්ගි. ඔන්න බෝලේ අල්ලගන්න. හැබැයි අල්ලගත්තේ නැත්තම් අද හොටෙල් එකේ බිල් එක ඔයාට. එව්ව කොහෙද මාත් එක්ක? හිතේ ඇති. ඔයා දාන බෝලේ කොහොමත් මම අල්ලනවා. ඔයා බිල් එක ගෙවන්න ලෑස්ති වෙන්න අයියේ. නග්ගි. නග්ගි. ඔන්න බෝලේ අල්ලගන්න. හැබැයි අල්ලගත්තේ නැත්තම් අද හොටෙල් එකේ බිල් එක ඔයාට. එව්ව කොහෙද මාත් එක්ක? හිතේ ඇති. ඔයා දාන බෝලේ කොහොමත් මම අල්ලනවා. ඔයා බිල් එක ගෙවන්න ලෑස්ති වෙන්න අයියේ.